81st Royal Philex ඔබට නැරඹිය හැකි රාජකීය විදුහලට පැමිණ මා අසල සිටිනවා සභාපතිතුමා. අපි කතා කරමු 81st Royal Philex පිළිබඳව. සුබ දවසක් හැමෝටම. මේ අපේ දැන් 81 වන වරට රාජකීය විද්‍යාලය බුද්ධ සංගමයෙන් විසින් සංවිධානය කරන 81st Royal Philex ට රාජකීය විද්‍යාලයේ MA Serena පරිශ්‍රයේදී විවෘතව පවතිනවා හෙට සහ අනිද්දා දිනේ නම් සැප්තැම්බර් 18 සහ 19 දිනයන්හි ඔබට පැමිණ දැකගත හැකිය. එසේනම් පැමිණෙන්න, නරඹන්න, රස විඳින්න අපි යොමු වෙනවා ලේකම්තුමා වෙතට. අපි කතා කරමු මේ පිළිබඳව. මේ සැරේ 81st Royal Philex එකේ ඔයගොල්ලන්ට ලංකාවේ පළවෙනි මුද්දරේ The Black Penny, Penny Black ඒක ඔයගොල්ලන්ට දර්ශනය කරන්න පුළුවන්. මේ ඒකේ පළවෙනි ගහපු ලියුම් කවරේ සහ ඒ කලෙක්ෂන් එකක්ම අපි ළඟ තියෙනවා. මං හිතන විදියට ලංකාවේ වෙන කොහෙවත් ඒක බලා ගන්න විදිහක් නෑ. අපේ මේ 18 හෙට 19 මේ සිකුරාදා ඒ දවස් දෙකේ විතරයි මේ ඉවෙන්ට් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට ඇවිල්ලා ඒක බලා ගන්නත් පුළුවන්. ඒක තමයි මේ සැරේ තියෙන ලොකුම විශේෂත්වය. ස්තුතියි සභාපතිතුමාට සහ ලේකම්තුමාට. අපි මමන්කාරී නිවුස් වෙනුවෙන් රාජකීය විදුහල් ශාලාවේ සිට ස්තුතියි. සුබ දවසක්.